මම නම් විශ්වාසයෙන් තෝරගන්නේ මයිලෝ ජයග්‍රාහී පෝෂණ එකතුව. මෙරට සෑම පූජනීය ස්ථානයකටම පැමිණෙන ජනතාව පුද පූජා සඳහා මල් රැගෙන යාම සාමාන්‍ය සිද්ධියක්. ඒ නිසාම මෙරට පූජනීය ස්ථානවලට මල් අලෙවි කරන පිරිස් දක්නට ලැබීමත් සුලබ දසුනක්. ඒ අතර කතරගම පුදබිමත් සුවිශේෂී. ස්වයන් රැකියාවක් ලෙසට මල් වගාව, මල් නෙලීම, මල් මාලා සැකසීම සිය ජීවිකාව කරගත් කාන්තාවන් දහසක් ඇතුළු විශාල පිරිසක් අද වන විට කතරගම අවට සිටිනවා. ඒ අතර එක් කොටසක් දාස්පති, පිච්ච, වතුසුද්ද, නිල් කඩරොඩු, සමන් පිච්ච ආදී මල් වගා කරන අතරතුර තවත් පිරිසක් මල් වෙළඳාමටද යොමුව සිටිනවා. නමුත් අද වන විට මේ ජනතාව ගැටලුවකට මුහුණ පා සිටිනවා. ඒ පිටපළාත් වෙළඳුන් ගෙන එන නෙළුම් මල් ඔවුන් කතරගමදී අලෙවි කිරීම මෙන්ම තවත් හේතු කිහිපයක් හේතුවෙන්. ඉස්සර අපි කරපු වෙළඳාම මේ ලොකට හමුවන්න සිද්ධ වෙන්නේ විවිධ ප්‍රදේශවලින් කට්ටියාවත් මේ අපි මල් වෙළඳාම කරන අමතරව මල් වෙළඳාම පිරිසක් කරන හින්දා මල් වෙළඳාම ගොඩක් අඩු වෙලා තියෙනවා. හැමතැනම මල් උපුන නිසා අපිට ටිකක් අමාරුයි බිස්නස් එක. ලංකාවේ හැදෙන හොඳම මල් මෙහෙ වගා කරන්න පුළුවන්. අපිට වතුර නැති ප්‍රශ්නේ, ඒතර ඉඩමක් නැති ප්‍රශ්නයක් තියෙනවා මේ මල් වගා කරන්න. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.